රියසවන අපේ YouTube channel එකේ තවත් එපිසෝඩ් එකකට බොහොම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ අපි මේ ළඟදී ඔයගොල්ලන්ට Mitsubishi Evolution 4 එකක වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් මේ Evolutions දැන් අපේ ගොඩක් කට්ටිය මේ Lancer කියන්නේ Evolution කියන්නේ Lancer කියලා ගොඩාක් වෙලාවට පොඩි confusions ටිකක් තියෙන හින්දා මේ මොකද්ද මේ හරියටම Lancer කියන්නේ කියලා කතා කරන්න තමයි අද මෙන්න මේ කායක ඕගොල්ලෝ ගාවට අරගෙන ඇවිල්ලා තින්නේ. ඉතින් Mitsubishi කිව්වම අපි ඉතින් මේ අද කාලේ නම් lift වලට elevators වලට නැත්නම් escalators වලට සීමා වුණාට Mitsubishi කියලා කියන්නේ ඇත්තටම කිව්වොත් legendary automaker කෙනෙක්. එහෙම නැත්නම් Japanese car manufacturer කෙනෙක්. ඉතින් එයාගේ generations පුරා 10ක් පුරාවට ආපු legend එකක් තමයි Evolutions කියලා කියන්නේ. ඉතින් මේ Evolutions වල තාමත් ලංකාවේ වගේම ලෝකෙ පුරා මාකට් එකේ සෑහෙන ලොකු demand එකක් තියෙනවා. ඉතින් මේ අද අපි ගොඩක්ම specialize කරන්නේ මේ Evolution කතාව පොඩ්ඩක් පැත්තකට තියලා මොකද්ද මේ Lancer කියන්නේ සහ මොකද්ද මේ Lancer සහ Evolution එක අතර තියෙන සම්බන්ධය ගැන මොකද්ද කියලා කතා කරන්න. ඉතින් අපිට මෙන්න මේ Mitsubishi Lancer කියන වාහන 1973 ඉඳන් අද වෙනකන් generations කීපයක් පුරාවටම හරියටම කිව්වොත් 10ක් පුරාවට බලා ගන්න පුළුවන් Evolution නෙවෙයි Mitsubishi Lancer. ඉතින් අපි Evo අපි දන්නවා discontinue වුණා කියලා Evolution 10 එකෙන් පස්සේ ඉතින් ඇත්තටම කිව්වොත් Lancer වාහනත් 2017 දී discontinue වුණා. හැබැයි චයිනා සහ ටයිවන් වල විතරක් අදටත් මෙන්න මේ Mitsubishi Lancer කියන වාහනය මාකට් එකට එනවා කියලා තමයි ආරංචිය තියෙන්නේ. ඉතින් මේ generations 10ක් පුරාවට ඇවිල්ලා තියෙන වාහන අතරේ මේ මං ගෙනල්ලා තියෙන 7 වෙනි generation එක. ඉතින් 2004 ඉඳන් තමයි මෙන්න මේ 7 වෙනි generation එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ Mitsubishi Lancer කියන නමට ආවහම ලෝකේ පුරා තියෙන මිලියනයක් වූ වාහන ಜಾති වලින් ලෝකේ වැඩියෙන්ම වාහන විකුණලා තියෙන නැත්නම් අලෙවි වෙලා තියෙන මොඩල් නේම්ස් වලින් එකක් තමයි මෙන්න මේ Mitsubishi Lancer කියලා තියෙන්නේ. ඉතින් මිලියන 6කටත් වැඩිය වාහන මෙන්න මේ Mitsubishi Lancer කියන නම යටතේ අද වෙනකොට විකුණලා තියෙනවා. ඉතින් ඇත්තටම මෙන්න මේගේ මිලියන්ස් වලින් විකුණපු වාහන ගැන අපිට එහෙම ලොකුවට ඇත්තටම කතා කරන්න හම්බෙන්නේ නැහැ. හැබැයි මෙන්න මේ 1973 ඉඳන් අද වෙනකන් අවුරුදු 50 ගණක් පුරාවට විදිලා තියෙන මෙන්න මේ වගේ පුරාවෘත එහෙම නැත්නම් මේ වගේ ලෙජන්ඩ් එකක වාහනයක් තමයි අද අපි ඕගොල්ලන්ට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය වගේ තමයි මෙන්න මෙයාට පුංචි ඕවර්විව් එකක් දෙන්න තියෙන්නේ. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් මම shout out එකක් දෙන්න ඕනේ. මේ වාහනේ අද අපිට ගන්න පුළුවන් උනේ COR Holdings Private Limited. ඉතින් කඩුවෙල පෙත්තේ මේ වගේ low end mid end වගේම high end වාහන උනත් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් බොහොම හොඳ තැනක් තමයි COR Holdings කියලා කියන්නේ. ඉතින් මම contact numbers ඔක්කොම පල්ලෙහෙන් දාලා තියන්නම්. ඉතින් මේ වගේ මේ වාහනේ වගේම තවත් ගොඩක් වාහන අපිට මෙන්න මේ COR Holdings එකෙන් අපිට ගන්න පුළුවන්කමක් වුණා. ඉතින් ඒගොල්ලන්ට ස්තුතියි කියලා කියන ගමන් අපි එහෙමම වාහනේ introduction එක ගැන දැන් කතා කරන්න පටන් ගමු. ඉතින් මෙන්න මේ 8 වෙනි ජෙනරේෂන් එකට ආවහම අපිට මෙන්න මේ වගේ ලුක් එකක් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. හැබැයි මෙයා නෙමෙයි ඇත්තටම මුලින්ම ආවේ. ඉතින් 8 වෙනි ජෙනරේෂන් එකට මෙන්න මෙහෙම දිග ලයිට්ස් තියෙන නිකන් Evolution එක වගේම එකක් තමයි අපිට බලා ගන්න හම්බුනේ Mitsubishi Lancer කියලා. ඉතින් මේ Lancer කියන වාහනවල මම performance වලට ආවම තමයි මෙයාගේ පළවෙනිම වෙනස්කම නැත්තම් මේ නැත්තම් chassis ඔක්කොම එකම වගේ වෙලාත් මෙන්න මෙයා දෙවිදියක් උනේ කොහොමද කියලා කල්පනා කරනකොට අපිට මුලින්ම කතා කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ 2000 ඉඳන් 2007 විතර වෙනකන් අපිට මෙන්න මේ වාහන ටික බලාගන්න හැකියාවක් හම්බුණා. ඉතින් Lancer Sedia කියලා අපිට කායකක් තියෙන මාකට් එක බලාගන්න මේක Century Diamond
කියන එකේ සෙන් කියන එකේ සෙන්චරි කියන එකේ CE අරගෙන ඩයමන්ඩ් කියන එකේ DIA අරගෙන තමයි මෙන්න මේක සෙඩියා කියලා ඒගොල්ලෝ අරගෙන තියෙන්නේ. ඉතින් මෙන්න මේ ලාන්සර් සෙඩියා කියන එකට ආවහම අපිට මෙන්න මේ කායකේ තියෙන අර ෆෝමල්ම version එකක් බලා ගන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් 2003 2004 වගේ වෙනකොට දැන් මේ වාහනේ manufacture 2004 ඕගොල්ලන්ට මෙන්න මේ පේනවා වගේ ටිකක් ෆෝමල් අර මේ ස්පෝර්ටි පැත්තෙන් එහාට ගිහිල්ලා නිකන් සාමාන්‍ය මනුස්සයෙක් නැත්නම් සාමාන්‍ය පුද්ගලයන්ට පාවිච්චි කරන්න පුළුවන් වෙන විදිහේ ලාන්සයක් විදිහට ටිකක් ඒ පැත්තට heavily redesign වෙච්ච විදිහේ වාහනයක් Mitsubishi Lancer කියලා මෙන්න මේ විදිහට අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ හේතුව 2003 2004 දී මේකට එහෙම ඩිසයින් එකක් එන්න ප්‍රධානම හේතුව තමයි මේ කාලේ වෙනකොට evolution කියන එක මුළු ලෝකෙම අල්ලගෙන ඉවරයි. මේ දවස්වල evolution කියනකොට මුළු හැම එකම නැත්නම් Mitsubishi කියනකොට හැමෝගෙම මොළොට යන evolution. ඉතින් මෙයාගෙන් වෙනස් කරන්න ඕනේ හින්දා තමයි මෙන්න මේ වගේ ඩිසයින් එකක් Mitsubishi Sedia සහ Mitsubishi Lancer විදිහට අපිට මාකට් එකට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් 2004 ඉඳන් තමයි අපිට මෙන්න මේ වගේ ඩිසයින් එකක් හම්බ වෙන්නේ. ඉතින් ඔන්න ඔයගේ දේවල් ටිකක් තමයි මේ වාහනේ නැත්නම් මේ ජෙනරේෂන් එකේ ඉන්ට්‍රොඩක්ෂන් එකක් විදිහට අපිට කියන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් එහෙමම අපි වාහනේ සුපුරුදු පරිදි පර්ෆෝමන්ස් වලට ගිහිල්ලා ඊට පස්සේ වාහනේ වඩි රවුමක් දාලා ඇතුළක මොනවද තියෙන කියලා කතා කරලා වාහනේ පාට අරන් ගිහලා බලමු ඩ්‍රයිව් කරනකොට මොන වගේද කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට මෙන්න මේ Mitsubishi Lancer එකේ එන්ජින් බේක බලා ගන්න පුළුවන් හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මම ඕගොල්ලන්ට කිව්වා මුලින්ම මේ Lancer සහ Evolution වලට ආවහම ලොකුම වෙනස්කම තමයි මේ තියෙන එන්ජින් එක. ඉතින් අපිට Evolutions වලට ආවම ගොඩාක් වෙලාවට අපිට 2 ලීටර් එන්ජින් එකක් තමයි බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මේ අපේ ඔරිජිනල් EVOs තියෙනවා. ඒ වගේම මෙන්න මේ වගේ Mitsubishi Lancer එකක් අරගෙන evolution කරන්නේ වදින. ඒකට කියන්නේ conversions කියලා. ඉතින් මේ Lancer වලට ආවම අපිට මේන්ලිම CS1, CS2, CS3 කියලා engine variants තුනක් බලන්න පුළුවන්. CS1 එක 1.3 ලීටර්, CS2 එක 1.5 ලීටර් සහ CS3 එක 1.6 ලීටර් විදිහට. ඉතින් මේ වාහනේ අපිට CS3 එහෙම නැත්නම් 1.6 ලීටර් natural aspirate transverse inline 4 engine එකක් තමයි මෙන්න මේ වාහනෙන් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මෙන්න මේ වාහනේට ආවම ඉතින් අර evolution වගේ ලොකු ස්පෝර්ටි වාහන අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් අපිට 103 වගේ තමයි horsepower ප්‍රමාණයක් හම්බෙන්නේ. ඒ වගේම 138 newton meter torque එකක් අපිට බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් 4500 වගේ RPM වලදී. ඒත් එක්කම සාමාන්‍ය 0 to 100 යන සාමාන්‍යයෙන් 10 to 11 seconds වගේ තමයි කියලා තමයි අපිට සාමාන්‍යයෙන් හොයාගන්න හම්බ වෙන්නේ. ඒ වගේම 190 top speed එකක් මෙන්න මේ වාහනයෙන් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. හැබැයි සාමාන්‍යයෙන් අපි දන්නවා JDM වාහන මේ 180කට විතරක් ලිමිට් කරලා තියෙනවා කියලා. ඉතින් ඒ වුණාට මෙන්න මේකින් Mitsubishi Lancers අපිට ජපානයේ, වෙනසියුලාවේ, ඉන්දියාවේ සහ මෙන්න මේ වගේ ලෝකෙ පුරාම රටවල් කීපයකම බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ වලට එනකොට සමහර රටවල් වලට යනකොට මෙන්න මේ ස්පීඩ් ලිමිට්ස් එහාට මෙහාට වෙලා වෙනස් වෙන්න පුළුවන් ඉඩ කඩක් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ සාමාන්‍යයෙන් අපිට EVOs වල හම්බෙන්නේ turbo charge engine එකක්. ඉතින් මේක අපිට natural aspirate, ඒ කියන්නේ turbo charge මුකුත් නැතුව සම්පූර්ණ 1.6 ලීටර් එන්ජින් එකම normally අපිට ගන්න අපිට මේ වගේ එකක් තමයි 1.5 ලීටර් Toyota Premio එකේදීත් බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මේ transverse කියලා කියන්නේ ඉතින් අපිට පේනවා මේ සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට වාහනයක එන්ජින් එක මෙන්න මේ අත පැත්තට තමයි එන්නේ. ඉතින් සාමාන්‍ය ටිකක් ස්පේස් එකක් ගන්න සමහර කට්ටිය ඒක මෙන්න මේ අත පැත්තට දානවා. ඉතින් අන්න ඒකට තමයි අපි මෙන්න මේ transverse engine කියලා කියන්නේ. ඉතින් වාහනේ fuel consumption පැත්තට ආවම සාමාන්‍යයෙන් එදිනෙදා කොළඹ සහ නගරාසන්න ප්‍රදේශවලදී 15 කිලෝමීටර්ස් වගේම පිට සාමාන්‍යයෙන් 17ක් 18ක් වගේ කිලෝමීටර්ස් per liter fuel consumption එක අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් 50 liter fuel tank එකක් අපිට හම්බෙලා තියෙනවා. ඒ වගේම service cost එකක් විදියට සාමාන්‍යයෙන් අද මාකට් එකේ හැටියට රුපියල් 20000ක් 25000ක් විතර මුදලක් අපිට ගත කරන්න සිදු වෙනවා. ඉතින් ඒත් එක්කම අපිට මේ වාහනේ 5 speed manual හෝ auto කියන transmission එක ගන්න පුළුවන්. ඒ වගේම සාමාන්‍ය evolutions 4 wheel drive වෙනකොට මේ වාහනේ අපිට front wheel වලින් තමයි අපේ මේ වාහනේ නිපදෙන බලය ඉදිරිපත් වෙන්නේ. ඉතින් ඔන්න ඔය වගේ තමයි අපිට වාහනේ engine brake නැත්නම් engine performance specs ගැන කතා කරන්න තියෙන්නේ. අපි ඔහොමම දැන් වාහනේ exterior ගැන කතා කරමු. ඉතින් දැන් අපිට තියෙන්නේ මෙන්න මේ වාහනේ exterior design එක ගැන කතා කරන්න. ඉතින් සාමාන්‍යයෙන් අර evolutions දැක්කම අපිට ටිකක් යන mean look එකක් එන sporty අර මේ යකෙක්ගේ වගේ පෙනුමක් තිබ්බට
මේ වාහනේට ආවම ඉතින් සාමාන්‍යයෙන් අර කාම නික මෙන්න මේ කර්ව්ස් එක අර hina වෙන බොහොම හුරු බොහෝටි නැත්නම් අර මේ normal average කියන look එක අපිට බොහොම ලස්සන අරගෙන දීලා තිනවා. ඉතින් මම කිව්වා මේ 2004 දී තමයි මෙන්න මේ වගේ මේ triangle lights අපිට අතම කිව්වා බලා ගන්න හැකියාවක් හම්බ වෙන. ඊට කලින් අපිට මෙන්න මෙහෙම සම්පූර්ණ දිග rectangle evolution එක වගේම සාමාන්‍යයෙන් evolution එක light එක වගේම එකක් තමයි මෙන්න මේ sedia එකට සහ lance එකට බලා ගන්න හැකියාවක් හම්බ වුණේ. ඉතින් අපිට functional vents දෙකක් මේ මේ විදිහට බලා ගන්න පුළුවන්. 3 dimensions වෙන්න මෙතනින් බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඒ වගේම පල්ලෙහාට ගියම තවත් හොඳ ලොකු air vents තියෙනවා. ඉතින් මේ වාහනේ natural aspirated හින්දා සාමාන්‍යයෙන් කොහොමත් ලොකු air intake එකක් අනිවාර්යෙන් ලබා ගන්න ඕනෙම. ඉතින් ඊට අමතරව අපිට හම්බ වෙන්නේ normal halogen light තමයි හම්බ වෙන්නේ. මේකේ අපිට xenon lights හෝ එහෙම දේවල් ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඊට අමතරව මෙන්න මෙතනින් අපිට දැන් මෙතන මුකුත් නැහැ. හැබැයි ඕනනම් අපිට මේකට fog lights පවා option එකක් විදිහට add කරගන්න පුළුවන් හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් මේ design එකේ මේ අපිට ලොකු අර මේ complicated දේවල් එහෙම ඇත්තටම කිව්වොත් කතා කරන්න විදියක් හම්බ වෙන්නේ නැහැ. අපිට බොහොම සරල විදිහට තමයි තියෙන්නේ. ඉතින් මේ body lines පවා පුළුවන් තරම් minimal විදිහට තමයි වාහනේ අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මම එහෙමම side view එකට එන්නම්. side view එකට ආවහම අපිට මේ සාමාන්‍ය normal කියන ගතිය අපිට එන්නේ. ඉතින් මෙන්න මේ වගේ plastic wheel cups තමයි අපිට ඇත්තටම කිව්වොත් බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් ඊට අමතරව අපිට 14 inch wheels හම්බ වෙනවා. ඒ වගේම සාමාන්‍යයෙන් turning circle එකක් විදියට 9.5 meters වගේ turning circle එකක් අපිට මෙන්න මේ වාහනේ බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. අපි බලමු drive කරනකොට කොච්චර දුරකට මේ වාහනේ අපිට practically drive කරන්න පුළුවන්ද කියලා. ඉතින් එහෙම මම පිටිපස්සට එනවා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා අපිට wing mirror එකක් හම්බෙන්නේ නැහැ. ඒ හින්දා අපිට හම්බෙන්නේ මෙන්න මෙතන fender එකේ light එක තමයි හම්බ වෙන්නේ. ඊට අමතරව අපිට මෙන්න මෙතනින් power mirrors හම්බ වෙලා තිනවා. ඉතින් ඒත් එක්කම මේ අර sedan look එක බොහොම ලස්සනට අපිට අරගෙන දීලා තිනවා. ඉතින් මම 2004 කාර් එකක් තව අවුරුදු දෙකකින් ඇත්තටම කිව්වොත් අවුරුදු 20ක් වෙනවා කාර් එකට. ඉතින් ඒකට ඒ කාලේට ගැලපෙන විදිහේ ඩිසයින් එක අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ වගේ බොහොම සිම්පල් විදිහට තමයි වාහනේ හැමදේම අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මේ සාමාන්‍යයෙන් හොඳ door openings අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම අපිට power windows හම්බ වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ සාමාන්‍යයෙන් අපේ එදිනෙදා ජීවිතයේ වැඩවලට බොහොම ලේසි පහසු වෙන විදිහට අපිට මෙන්න මේ වාහනේට ඇතුළට ඕනම ප්‍රමාණය පුද්ගලයෙකුට බොහොම ලේසියෙන් ඇතුළට යන්න පුළුවන් විදිහට හම්බ වෙලා තියෙනවා. ඉතින් පිටිපස්සෙත් ඒ වගේම තමයි. පිටිපස්සෙත් සාමාන්‍යයෙන් අපිට ඒ විදිහටම බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් බොහොම අර මේ ලොකු අමුතු දේවල් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් ඉතින් අද කාලේ වාහනත් එක්ක සාපේක්ෂව බලනකොට සෑහෙන හොඳ ground clearance එකක් අපිට බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් 185 mm to 190 mm වගේ හොඳ මේ ground clearance එකක් අපිට මෙන්න මේ වාහනේ බලා ගන්න හැකියාවක් ඇත්තම කිව්වොත් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට මෙන්න වාහනේ side view එක ගැන කතා කරන් තියෙන්නේ. අපි දැන් එහෙමම වාහනේ rear side එක ගැන කතා කරමු. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට වාහනේ rear design එක බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. මෙන්න මේ lights වලට ආවම නම් අපිට evolutions ගොඩක් ඇත්තටම කිව්වොත් මතක් කරනවා. ඉතින් ඉස්සරහා සාපේක්ෂව වෙනස් වෙලා තිබ්බට පිටිපස්සට එනකොට නම් අපිට ගොඩාක් වෙලාවට ඒ වගේම ඩිසයින් එක තමයි අතරම කිව්ව බලා ගන්න වෙන්නේ. හැබැයි ඉතින් අර මේ ටිපිකල් සෙඩාන් කියන නැත්නම් අර කන්වීනියන්ට් කියන ගතිය අපිට ඉතින් බලා ගන්න හැකියාවක් අතරම කිව්වොත් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපි තියෙන දේ ගැන කතා කරොත් එහෙම අපිට බොහොම ලේසියෙන් අපිට Mitsubishi logo එක බලා ගන්න පුළුවන්. trim level එක ගහලා තියෙනවා. ඊට අමතරව Lancer logo එක බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් පල්ලෙහාට ආවම ඉතින් අපිට normal බම්ප් එක තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. single exhaust එකක් තියෙන්නේ. ඉතින් ඊට අමතරව සෑහෙන හොඳ ඉඩ ප්‍රමාණයක් අපිට පිටිපස්සෙන් නම් ඇත්තටම කිව්වොත් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට බූට් එක ඕපන් කරගන්න තියෙන්නේ ඇතුලෙන් තියෙන ලීව් එක සහ කී එක දාලා අරින්න පුළුවන් එක විතරයි. ඉතින් අපිට මෙන්න මේ විදිහට බූට් එක ඕපන් කරගන්න පුළුවන් හැකියාවක් හම්බෙලා තියෙනවා. සාමාන්‍යයෙන් 430 liters වගේ හොඳ අපේ අර එදිනෙදා වැඩ කටයුතු ටික හොඳට කරගන්න පුළුවන් වෙන විදිහේ බූට් ස්පේස් එකක් අපිට හම්බෙලා තියෙනවා. ඒ වගේම ඒ කැලේ ඉස්සුවම අපිට මෙන්න මේ විදිහට ස්පෙයා වීල් එක සහ ඒකට අවශ්‍ය කරලා තියෙන බඩු කැලේ ටික බලා ගන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අර මේ වාහනේට ආවම ඉතින් අර ඉවෝස් තරම් complicated නැති simple design එකක් අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපි බලමු exterior එක මේ විදිහට එනකොට interior එක මොන වගේද අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ කියලා. හරි, ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට වාහනේ ඉන්ටීරියර් එක බලා ගන්න තියෙන්නේ. ඉතින් අර බොහොම සරල simple design එක තමයි අපිට ඉතින් බලා ගන්න තියෙන්නේ. අර සම්පූර්ණයෙන්ම ඉවෝ කියන එකෙන් සම්පූර්ණයෙන්ම එළියට යනවා මෙන්න මේ වාහනේ ඉන්ටීරියර් එකට ආවම. ඉතින් මේ අපි කතා කරන්න පටන් ගමු. ඉතින් අපිට මේ සාපේක්ෂව අද කාලේ ජැපනීස් වාහන වලට වඩා
බිල්ඩින් ක්වොලිටි එක ටිකක් හොඳ වාහනයක් විදිහට මේක ඇත්තටම අපිට පෙන්වන්න පුළුවන්. අද කාලේ වාහන වලට වඩා මම හිතන්නේ අර ස්ක්‍රැචි ප්ලාස්ටික් ගතිය පොඩ්ඩක් ඇත්තටම කිව්වොත් අඩුවෙන් තමයි අපිට හම්බෙලා තියෙන්නේ. ඉතින් ඉන්ටීරියර් දාමත් අපිට බොහොම එක්ස්ටීරියර් එක වගේම බොහොම සරල විදිහට හම්බෙලා තියෙනවා. ඉතින් අපිට මෙන්න මේ වගේ chrome door handles තමයි හම්බෙලා තියෙන්නේ. ඊට අමතරව අපිට power windows හම්බෙලා තියෙනවා. අපේ main window එක විතරක් නැත්නම් driver ගේ window එක විතරක් පල්ලෙහාට auto open කරගන්න පුළුවන් හැකියාවක් හම්බෙලා තියෙනවා. ඊට අමතරව අපිට door handle එක හම්බෙලා තියෙනවා. සාපේක්ෂව හොඳ door bin එකක් අපිට මෙන්න මෙතනින් හම්බෙලා තියෙනවා. ඊට අමතරව power mirrors වලට අදාළ control එකක් මෙන්න මෙතනින් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් එතනින් පල්ලෙහාට ආවම අපිට අපේ AC louvers හතරක් තියෙනවා. ඉතින් හතරෙන් දෙකක් දෙපැත්තට ගිහිල්ලා අනිත් එක තියෙන. හැබැයි මෙන්න මේ power mirrors option එක මෙන්න මෙතනට ඇවිල්ලා තියෙන හින්දා අපේ මේ AC louver එක ඇත්තටම කිව්වොත් මෙතන පල්ලෙහාට ඉන්නේ. ඉතින් ඇත්තටම කිව්වොත් එක්ක අපේ driving portion එකට අපේ AC louver එක සම්පූර්ණයෙන් මෙන්න එන air flow එක disturb වෙනවා. එහෙම නැත්නම් disrupt වෙනවා. නැත්නම් මං හිතන්නේ මෙන්න මේ වගේ උඩ තැන නැත්නම් මෙන්න මේ level එකට තමයි එන්න ඕනේ. ඒතකොට තමයි අපිට air flow එක හරියටම එන්නේ. ඉතින් කොහොම වෙතත් ඒක අපිට මේ විදිහට බලන්න පුළුවන්. ඊට අමතරව අපිට මීටර් පැනල් එකේ lightings ටික අඩු වැඩි කරගන්න පුළුවන් විදිහට අපිට මෙන්න මෙතනින් තවත් scroll කරන්න පුළුවන් knob එකක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට වාහනේ key start තමයි හම්බ වෙන්නේ. ඉතින් 2004 වාහනයක්. ඉතින් ඒක අමුතුම දෙයක් නෙමෙයි. ඉතින් අපිට මෙන්න මේ වගේ full synthetic leather effect එකක් තියෙන steering wheel එකක් තමයි හම්බ වෙන්නේ. ඉතින් අපිට airbags දෙකක් හම්බ වෙනවා. driver ට සහ passenger. ඉතින් එච්චරම තමයි අපිට airbags විදිහට නම් හම්බ වෙන්නේ. ඉතින් අපිට full single normal steering wheel එක තමයි multi function එකම මුකුත් හම්බ වෙන්නේ නැහැ. ඊට අමතරව RPM meter එක තියෙනවා, speed meter එක තියෙනවා. ඊට අමතරව normal විදිහට fuel meter එක සහ අපේ temperature meter එකක් අපිට බලා ගන්න පුළුවන්. ඊට අමතරව පුංචි digital screen එක මෙන්න මෙතන පල්ලෙහාන් තියෙනවා. අපේ mileage එක සහ trip එක පෙන්වන්න පුළුවන් වෙන විදිහට. ඉතින් ඊට අමතරව තව මෙන්න මෙතන පල්ලෙහාන් තමයි අපේ අනිකුත් ඔක්කොම labels ටික අපිට බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් indicators ටික අපිට ඒ විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් එහෙම මම මෙතනින් මේ පැත්තට එන්න ආයෙත් අපිට මෙතන digital clock එකක් බලා ගන්න පුළුවන්. hazard light එක, AC louvers, ඒ වගේම මෙන්න මේ වගේ අර teak panel එකක් අපිට වාහනේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒකෙන් අර මේ වාහනේ පොඩ්ඩක් අර luxury side එකට පොඩ්ඩක් එන විදිහට හදලා තිනවා. ඉතින් අර typical sporty evoque කියන පැත්තෙන් එළියට ඇවිල්ලා. ඉතින් මෙන්න මේ වගේ අපිට third party setup එකක් තමයි මේ වාහනට ඇවිල්ලා තියෙන්නේ. reverse camera අර මේ වань ඇත්තටම කිව්වොත් මේ වාහනේ බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් අර අපි touch AC කියලා ඒ දවස්වල හඳුන්වන විදිහේ මෙන්න මේ touch AC එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපේ temperature එක මෙන්න මෙතනින් control කරන්න පුළුවන්. blowers සහ අපිට air flow එක එන්න ඕන විදිහ මෙන්න මේ ආකාරයකට අපිට හදාගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට air circulate කරන සහ අනිකුත් climate control වලට අදාළ කරන විදිහේ basic options ටික හම්බ වෙලා තියෙනවා. ඉතින් ඉතින් පල්ලෙහාට ආවම මෙන්න මෙතනින් අපිට අපේ පළවෙනි storage area එක හම්බ වෙනවා. ඊට අමතරව මෙන්න මෙතන අපිට ashtray එකක් හම්බ වෙලා තිනවා. ඒ වගේම කලින් සිගරට් හොල්ඩර් එකක් වුණොත් දැන් අපිට power outlet එකක් විදිහට ගන්න පුළුවන් වෙන විදිහේ socket එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම storage areas ගැන කතා කරපින්ද මම අනිත් ඒවා ගැන තේමම කතා කරන්න. cup holders දෙකක් විතර මෙන්න මෙතනින් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම තවත් storage area එකක් මෙන්න මෙතනින් මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඩෝබින්ස් අපිට සාපේක්ෂව වතුර බෝතලයක් දාගන්න බැරිනවනේ සාමාන්‍යයෙන් ලොකු ටිෂු පැක් එකක් වුණත් දාගන්න පුළුවන් වෙන විදිහේ සාමාන්‍යයෙන් හොඳ තරමින් ලොකු ඩෝබින්ස් අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙන. ඊට අමතරව ග්ලෝ බොක්ස් එකට ආවම මෙන්න මේ වගේ ග්ලෝ බොක්ස් එකකුත් සාමාන්‍ය මේ වගේ වාහනවල ගැලපෙන විදිහට අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට මෙන්න මේ විදිහට එක නොබ් එකක් තමයි තියෙන්නේ මේ වාහනේ සීට් එක ටිල්ට් කරගන්න. ඊට අමතරව මේ ඒ කියන්නේ මෙන්න මේ ඉඳගෙන ඉන්න කෑල්ල ටිල්ට් කරගන්න. අපිට ඊට පස්සේ මෙන්න මේ වගේ තවත් ෆන්ක්ෂන් එකක් හම්බෙලා තියෙනවා. ඊට අමතරව අපිට වෙන කිසිම ෆන්ක්ෂන් එකක් හම්බ වෙන්නේ නැහැ. මේක මේ ඉස්සරහට පස්සට කරගන්න එකට අමතරව දැන් සාමාන්‍යයෙන් නෝමල් වාහනවල අපිට මේ සීට් එක උඩට පල්ලෙහාට කරගන්න එක නැත්තම් මෙයාව සාමාන්‍යයෙන් සීට් එක මෙහෙම උඩට පල්ලෙහාට කරගන්න පුළුවන් හැකියාවක් සමහර වාහනවල හම්බ වෙනවා. ඉතින් මේ වාහනේදී අපිට ඒක බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. හැබැයි අපිට ඉතින් extremely comfortable මේ රේන්ජ් එකේ තියෙන වාහනත් එක බැලුවම සෑහෙන comfortable seats අපිට ඇත්තටම කිව්වොත් හම්බ වෙලා තියෙනවා. ඉතින් සම්පූර්ණ fabric seats තමයි අපිට හම්බ වෙන්නේ චූටි gradient design එකක් එක්ක. ඊට අමතරව මට සෑහෙන හොඳ leg room එකක් සහ head room එකක් මේ වගේ typical වාහනයකින් ඇත්තටම කිව්වොත් බලා ගන්න පුළුවන් විදිහේ හොඳ industry leading විදිහට බලා ගන්න පුළුවන් වෙන විදිහේ leg space එකක් සහ head room එකක් ඇත්තටම කිව්වොත් බලා ගන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ අපිට අපේ automatic gear lever එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙයාට එනකොට පොඩි special දෙයක් තියෙනවා කියන්න. ඇත්තටම කිව්වොත් මෙයා මේ සමහර මේ ඇවිල්ලා තියෙන versions වලිත් එක්ක බලනකොට ඒ දවස්වල CVT කියලා කියන්නේ සෑහෙන අලුත් ටෙක්නොලොජි එකක් වෙලා තිබ්බා. ඉතින් මේ Mitsubishi Lancer කියන්නේ මේ CVT කියන ටෙක්නොලොජි එක මුලින්ම පාවිච්චි කරපු brands වලින් එකක්. ඉතින් අන්න ඒකට ගැලපෙන විදිහට අපිට ගොඩක් වාහනවල ඒ CVT transmission එකත් බලා ගන්න හැකියාවක් හම්බෙලා දෙනවා. ඉතින් D සහ D Sport සහ low gear එකට යන විදිහට අපිට මේ වාහනේ normal විදිහටම හැමදේම බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින්
ඊට අමතරව මෙන්න මේ උඩට ආවහමත් අපිට අර සාමාන්‍යයෙන් අර මේ අර වෙල්වට් වගේ දේවල් නැති වුණාට සාමාන්‍ය මේ වගේ සෙඩාන් එකකට ගැලපෙන විදිහේ විව් එකක් නැත්නම් ඩිසයින් එකක් නැත්නම් ෆිනිෂ් එකක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ගොඩක්ම හයිලයිට් කරලා කියන්න තියෙන දේ තමයි වයසට සාපේක්ෂව වාහනේ තියෙන බිල්ඩින් ක්වොලිටි එක ඇත්තටම හොඳ තත්ත්වයක තියෙනවා කියන එක. ඉතින් අපි ඔහොමම වාහනේ පිටිපස්සට ගිහලා බලමු පිටිපස්සේ සීට්ස් මොනවා වගේද කියලා. ඉතින් මම දැන් ඉන්නේ පිටිපස්සේ සීට්ස් වල. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මගේ සීටින් පොසිෂන් එක මොනවා වගේද තියෙන්නේ කියලා. ඉතින් සාමාන්‍යයෙන් ඉස්සරහා වගේම හොඳ කම්ෆර්ටබල් සීට්ස් අපිට ඇත්තටම කිව්ව පිටිපස්සේ හම්බෙලා තිනවා. ඉතින් මෙන්න මේ වගේ අපිට අල්ටිමේට් කම්ෆර්ටබල් පොසිෂන් එකට එන්න පුළුවන්. ඒත් ඇත්තටම ලොකුම මේ ටිකක් කම්පැක්ට් ගතියක් ඇත්තටම කිව්වොත් තේරෙනවා. මම හිතනවා මම මේ සීට් එකත් ඇත්තටම මම ගොඩාක් පිටිපස්සට කරලා තියෙන්නේ. හින්දා වෙන්න ඇති. ඊට අමතරව මට සාමාන්‍යයෙන් මොකද දැන් මම සාමාන්‍යයෙන් ඇවරේජ් 5.5 වගේ තමයි මගේ උස තියෙන්නේ. ඉතින් ඒ වෙලාවත් මගේ සාමාන්‍යයෙන් නීස් පොඩ්ඩක් එළිය තියෙන. ඉතින් මම හිතන්නේ මෙන්න මේ අපි ඉඳ ගන්න කැල පොඩ්ඩක් කොටද මන්දනේ කියලා එහෙමත් මට නෑ වෙලාවකට හිතනවා. හැබැයි කොහොම වුණත් අන්න ඒ විදිහට තමයි අපිට බලා ගන්න තියෙන්නේ අපේ ලෙග් රූම් එක. හෙඩ් රූම් එක නම් අපිට සාමාන්‍යයෙන් ඕකේ කියන්න පුළුවන් ලෙවල් එකක අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් අපිට normal grab handle එකක් තියෙනවා. ඊට අමතරව windows control කර ගන්න පුළුවන් විදිහේ knob එක තියෙනවා. ඊට අමතරව door handle එක තියෙනවා. ඉතින් ඒ වගේ තමයි අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ පිටිපස්සට අඩුම ගානේ doors වලට අපිට speakers වත් හම්බෙන්නේ නැහැ. ඒකට හරියන්න මෙන්න මෙතන පිටිපස්සෙන් තමයි අපිට speakers දෙකක් බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් වාහනේ මෙන්න මෙතනින් අපිට තව චූටි ඇස්ට්‍රේ එකක් බලා ගන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඊට අමතරව වාහනේ ෆ්‍රන්ට් හෙල් වුණාට තරමක ප්‍රමාණයේ ලෝ හම්පයක් මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒ වුණාට සාමාන්‍ය මිනිස්සෙක් නැත්නම් පොඩි සාමාන්‍ය තරමින් කුඩා එක්කෙනෙක්ට සාපේක්ෂව ඉතින් හොඳ සැපටම කෙසේ වෙතත් යන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා කියලා කිව්වොත් මං හිතන්නේ මම හරි. ඉතින් ඊට අමතරව එහෙම යන්නේ නැති වෙලාවට අපිට මෙන්න මේ විදිහට කප් හෝල්ඩර්ස් දෙකක් එක්ක ආම් රෙස්ට් එකක් මෙන්න මෙතනටත් ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඉස්සරහා වගේම තමයි සීට් මැටීරියල්ස් ඔක්කොම ෆැබ්‍රික් විදිහට තමයි හම්බ වෙන්නේ. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට මේ වාහනේ ඉන්ටීරියර් ගැන කතා කරන් තින්නේ. අපි දැන් ට්‍රක් ගාලා මේ වාහනේ ඩ්‍රයිව් කරලා බලමු මේ Evo එකක් නොවන Lancer එකේ තියෙන ඩ්‍රයිවිං ප්ලෙෂර් එක මොන වගේද කියලා. හරි ඉතින් දැන් අපිට තියෙන්නේ වාහනේ ඩ්‍රයිව් ටෙස්ට් කරලා බලන්න. ඉතින් Evo එකක් නොවන Lancer එකක අපි බලමු මොන වගේද ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එක නැත්නම් ඩ්‍රයිවිං ප්ලෙෂර් එක කියලා. ඉතින් මේ සාමාන්‍ය බින්දුවේ ඉඳන් යනකොට නම් මේ පවර් ස්ටීරින් ඔක්කොම තියෙනවා. මේ වුණාට ටිකක් අර තද ගතියක් ඇත්තටම කිව්වොත් තේරෙනවා. හැබැයි ඒක චුට්ටක් යන්න පටන් ගත්ත ගමන් අපිට සාමාන්‍යයෙන් normally control කරගන්න පුළුවන් විදිහට නැත්නම් normally මේ manual කරගන්න පුළුවන් වෙන විදිහට අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ සාමාන්‍ය දැන් වාහනේත් එක දැන් Evos එක බලනකොට නම් ඉතින් වාහනේ ඇත්තටම දැන් මේක CS3 1.6 ලීටර් වෙලත් අපිට එහෙම ලොකු දෙයක් ඇත්තට කිව්වොත් හම්බ වෙන්නේ නැහැ. හැබැයි මේ අර වාහනේ පොඩ්ඩක් අර පිකප් එක නැහැ කියලාමත් සාමාන්‍යයෙන් පොඩ්ඩක් යනවා යන්නේ නැහැ කියලා එකක් නැහැ ඇත්තටම කිව්වොත්. ඉතින් මේ දැන් අපිට මේ වාහනේ ඔය performance පැත්ත අතරලා අනිත් ඒවා ගැන කතා කරොත් එහෙනම් ඉතින් typical මේ කාලේ අපිට බලා ගන්න පුළුවන් වෙච්ච විදිහේම driving experience එකක් අපිට හම්බෙලා තිනවා. ඉතින් ඒ වගේම මේ සාමාන්‍යයෙන් අපිට power windows හම්බෙලා තිනවා. හොඳ windshield එකක් හම්බෙලා තිනවා. ඉතින් සාමාන්‍ය ඒ කාලේ ට්‍රෙන්ඩ් එකකට ගැලපෙච්ච හැම දෙයක්ම වගේ අපිට වාහනේ ඇත්තටම කිව්වොත් හම්බ වෙලා තිනවා. ඉතින් මේ ඊට අමතරව දැන් මේ වාහනේ උගලට පේනවා ඉතින් මගේ පොඩ්ඩක් wheel alignment එහෙමත් පොඩ්ඩක් පැත්තට ගිහිල්ලා වගේ තමයි තියෙන්නේ. ඉතින් මේවා හරි සාමාන්‍ය දේවල්. දැන් almost අවුරුදු 20ක් වෙන්න තියෙන වාහනයකට. ඉතින් මේ කොහොම වුණත් අපිට මේ safety පැත්තට ගත්තොත් එහෙම අපිට ABS හම්බෙලා තියෙනවා. හැබැයි අපිට traction control full time on වගේ තමයි තියෙන්නේ. ඒක අර functional විදිහට ඇත්තටම කිව්වොත් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් මම ටිකක් ඉස්සරහට ගිහිල්ලා අපි U-turn එක කරගෙන බලමු. ඉතින් මෙන්න මේ වගේ තමයි පාර අපිට බලා ගන්න තියෙන්නේ. සාමාන්‍ය normal අපිට එදිනෙදා හම්බෙන විදිහේ පාරක්. ඉතින් මම මේ වගේ අයිනකට ඇවිල්ලා මම U-turn එක ගන්න try කරනවා. ඉතින් මම මේ සම්පූර්ණයෙන්ම turn කරලා තියෙන්නේ. ඉතින් කිසිම අමාරුවක් අපහසුතාවයක් නැතුව මට බොහොම ලේසියෙන් වාහනේ ස්ටියර් කරගන්න පුළුවන් හැකියාව හම්බෙලා තිනවා. ඉතින් සාමාන්‍යයෙන් අපේ දැන් වාහනේ fuel consumption එකයි ඔක්කොමත් එක්ක බලනකොට වයසේ තියෙන අඩුපාඩු එහෙම නැත්නම් වයස වැඩිකම නැත්නම් අවුරුදු 20කට කිට්ටු වෙන්න පරණ කියලා කියන එකට අමතරව වෙනනම් ඇත්තටම කිව්වොත් අපිට මේ අමුතුවෙන් මේ වාහනේ අරකමදි මේකමදි කියලා කියන්න බෑ. මොකද මට මුලින්ම අනිවාර්යයෙන්ම තායිත් පාරක් මතක් කරන්න ඕන දේ තමයි වාහනේ තියෙන building quality එක. building quality එක අර truly Japanese විදිහට ඇත්තටම කිව්වොත් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒකට අනිවාර්යයෙන්ම මේ අර Mitsubishi Lancer Evolution කියන එක ඒ විදිහට legend එකක් වෙලා තියෙනකොට අපිට මෙන්න මෙයාත් මේ normal domestic නැත්නම් corporate version එකට වුණත්
අපිට සාමාන්‍යයෙන් හොඳ බිල්ටින් ක්වොලිටි එකක් හොඳ කාර් එකක් අත්‍තරම කිව්වොත් මාකට් එකට අරන් දීලා තියෙනවා. ඉතින් ඔන්න ඔයගේ දේවල් ටිකක් තමයි අපිට වාහනේ ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එක ගැනත් බොහොම ලේසියෙන් කතා කරන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා රිය7 අපේ YouTube channel එකෙන් අපි හැමතිස්සෙම ඕගොල්ලොන්ට අපිට එදිනෙදා දකින්න තියෙන වාහන වගේම අපිට රිය7 channel එකේ අපි නැත්තම් අපේ මෙන්න මේ කියන YouTube channel එකේ ගොඩක් වෙලාවට ඔයගොල්ලොන්ට අපිට ඒ හැම ලස්සන මික්ස් එකක් අරගෙන ඇවිල්ලා අපිට ඩ්‍රීම්ස් වෙලා තියෙන වාහන අපිට normally පාරතොටේ දැක ගන්න හම්බ වෙන වාහන මේ හැම දෙයක්ම අපි ඔයගොල්ලොන්ට අරගෙන එන්නේ කිසිම කොස්ට් එකක් නැතුව ඕගොල්ලොන්ගේ බයින් ජර්නි එකට මොනවා හරි වැලියු එකක් ඇඩ් කරන්න ඕගොල්ලෝ දවසක මේ වගේ Mitsubishi Lancer නැත්නම් Mitsubishi Sedan නැත්නම් මෙන්න මේ වගේ වාහනයක් ගන්නවා නම් එදාට ඕගොල්ලෝ දැනගන්න යුතු සහ මේ වාහනය බලන්න යන්න කලින් මේ වාහනේ මෙන්න මේ ටික තියෙනවා මේ ටික චෙක් කරන්න පුළුවන්ද අන්න ඒ ටික බලාගෙන යන්න පුළුවන් උදව්වක් අපේ channel එක විසින් අපේ real7.com කියන අපේ brand එක විසින් ලබා දෙන්න පුළුවන්කමක් තියෙන හින්දා අපි ඒක අපිට අරගෙන ඕගොල්ලෝ ගාවට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒක ගැනත් මම මතක් කරන ගමන් ඉතින් අදටත් අපි ඕගොල්ලොන්ගෙන් කිසිම මුදලක් අය කරන්නේ නැතුව ඕගොල්ලන්ට ඕන තරම් ads අපේ real7.com අපේ website එකේ publish කරන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම ඒ හැමදේම මතක් කරන ගමන් ඒ වගේ සේවාවක් දීලා තියෙන ගමන් තවත් value addition එකක් විදිහට තමයි අපේ මෙන්න මේ කියන YouTube channel එක අපි අද ගෙනල්ලා තියෙන්නේ. ඉතින් CR Holdings Private Limited එකටත් ආයෙත් thank කරන ගමන් මේ වගේ වීඩියෝ එකකින් ලබන සතිය හම්බ වෙනවා කියලා කියන ගමන් අපි අදට ගිහින් එන්නම් මේ ඕගොල්ලෝගේ වාහන සිහිනේ සැබෑ කරන ලංකාවේ එකම සෙවන් රිය7 සමගින් මම නිපුල් දෙමින්ද